ආයිබෝන් කියලා Thrisin Tech channel එකට ඔයාලා අදත් සාදරයෙන් පිළිගන්නවා. අපේ channel එක තාමත් subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා අපහ දිගටම රැඳී සිටින්න. Windows 10 USB installation disk එකක් හදාගන්න විදිහ තමයි මම වීඩියෝ එකෙන් කතා කරන්නේ. අපිට තියෙන Google එකට ගිහිල්ලා Windows 10 කියලා search කරන්න. එතකොට Microsoft Web අඩවියේ ඔයාට Windows 10 download site එක එනවා. ඒ download link එක click කරාට පස්සේ මේ ආකාරයෙන් අපිට අදාළ installation file එක download කරලා run කරගැනීමක් කරගන්න පුළුවන්. run කරගැනීමත් එක්කම අපි තෝරගන්න ඕනේ create installation media කියලා. ඒක select කරලා අපි USB එකක් plug කරලා ඊළඟට එන step එකේදී මේ ආකාරයෙන් අපේ operating system auto detect කරයි. USB flash drive එක select කරලා next කරාට පස්සේ USB installation disk එක create වෙන්න පටන් ගන්නවා. Windows 10 අපිට USB drive එකකින් එහෙම නැත්නම් pen drive එකකින් boot කරගන්න උවමනා දේ නිසා තමයි මේ ආකාරයෙන් අපි USB installation disk එකක් USB විදියට හදන්නේ. මේක අපිට අපේ first boot device එක USB කියලා දුන්නාට පස්සේ අපිට ඕන කරන විදියට මෙන්න මේ ආකාරයෙන් CMOS setup එකෙන් අපේ USB mode එක දීලා first boot device විදියට අපිට install කරගැනීමේ හැකියාවක් තියෙනවා. Windows 10 USB disk එකක් USB installation disk එකක් මේ ආකාරයෙන් හදාගන්න පුළුවන් අපිට. Thrisin Tech channel එකත් එක්ක සම්බන්ධ වුණාට බෙහෙම ස්තුතියි. මේ වගේ වීඩියෝ සමග අපහාදිකට රැඳී සිටින කියලා ඉල්ලනවා. බෙහෙම ස්තුතියි.